Hello! කොහොමද ඔයාලට? ඔන්න ඉතින් ෆන් එකේ ක්‍රාෆ්ට් හදන ගමන් ෆන් එකේ සින්දුවක් කියන්නේ එකම තැන තමයි ෆන් ෆැක්ටරි. ඉතින් වෙනද වගේම රණුවකි ඔයාලා ආසම කරන ඔයාලා ආදරය කරන ක්‍රාෆ්ට් එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඒත් එකම ලස්සන සින්දුවකුත් අරගෙන ඇවිල්ලා තියෙනවා ඔයාලත් එක්ක එකතු වෙලා කියන්න. ඉතින් වෙනද වගේම වෙනස් විදිහේ ක්‍රාෆ්ට් එකක් අදත් අරගෙන ඇවිල්ලා තියෙනවා. එහෙනම් අපි අපේ ක්‍රාෆ්ට් එක හදන්න පටන් ගමු. අද අපිට ක්‍රාෆ්ට් එක හදන්න ඕනේ. මෙන්න මේ වූල් නූල්. මෙන්න මේ වූල් නූල් වලින් තමයි මම අද ක්‍රාෆ්ට් එක හදන්නේ. ඉතින් මම පාට 4ක් ගෙනල්ලා තියෙනවා. මේ පාට 4ෙන් අපිට පුළුවන් පෙයාස් විදිහට දෙකක් මෙන්න මේ කලර්ස් දෙක. එකක් මේ කලර්ස් දෙක තව එකක් විදිහට කලර්ස් මෙන්න මේ විදිහට දෙකක් අරගෙන මේ 4ක් අරගෙන කණ්ඩායම් දෙකකට බෙදලා අපේ ක්‍රාෆ්ට් එක හදන්න පටන් ගන්න පුළුවන්. හරි. එහෙනම් අපි වැඩ පටන් ගමු නේද? හරි. අන්න ඉතින් මම දැන් මේ කරන්න හදන්නේ අපි මේක පැත්තකින් තියමු. හොඳට බලා ගන්න. මේක එක පාරටම අල්ල ගන්නකොට අමාරුයි කියලා හිතෙන්න පුළුවන්. ඒ උනාට මේකේ හරියම ලේසි ටෙක්නික් එකක් තියෙන්නේ. ඕන දැන් මම මේ විදිහට වූල් නූල් දෙකක් මෙන්න මේ විදිහට තික අරගත්තා. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට එක ළඟින් තියාගන්න ඕනේ. මෙන්න මේ විදිහට එක සමානව තියලා එක සමාන කෑලි විදිහට අපි මේක මෙන්න මෙහෙම නවන්න ඕන. ඔයාලට කැමති ප්‍රමාණයකින් මේක ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. මේක ඔයාලට හිතෙනවා නම් ටිකක් දිග වැඩි වගේ තව පොඩ්ඩක් කොට කරන්න පුළුවන්. මේ විදිහට. ඔයාලට කැමති විදිහට කැමති දිගකට මෙහෙම නවා ගන්නයි තියෙන්නේ. දැන් ඔන්න එකපාරක් අපි මේ විදිහට නවනවානේ මෙහෙම. එකපාරක් ඔන්න නැව. ඒ දිගටම අපි ආයෙමත් මේ පැත්තට ඔන්න මේ විදිහට නවනවා. ඒ පේනවනේ. මෙන්න මේ විදිහට දිගටම මේ කොන් දෙකෙන් නවන්නයි තියෙන්නේ. මෙතනින් මේ පැත්තට මේ අගින් මෙන්න මෙතන අගට. අන්න ඒ විදිහට. අපි ඉතින් ඒ විදිහට අපි දැන් නවාගෙන යමු. අපිට ටිකක් ඝනකම වෙනකන් මේ විදිහට දෙපැත්තට නවා ගන්න ඕනේ මේක. මේ විදිහට තියෙන්නේ. එන්න මෙහෙම නවාගෙන යන්නයි තියෙන්නේ. මේකේ දිග ප්‍රමාණය වැඩි වෙනකොට අඩු වෙනකොට නැති වැඩි වෙනකොට නෙමෙයි අඩු වෙනකොට මෙහෙම ආයමත් නූල දිගේ අරගෙන මෙහෙම නවන්න පටන් ගන්න. විදිහටයි නවන්න තියෙන්නේ. පුළුවන් තරම් උත්සාහ කරන්න එකම උසකට මේවා ගන්න. සමහරක් විට උස මාරු වෙන්න පුළුවන්. ඒත් ප්‍රශ්නයක් නෑ. එකම දිග ප්‍රමාණයකට ගන්න. හරියට අපි දැන් මේක මේ විදිහට ටිකක් ඝනකම එනකම් මම හිතනවා තව දෙතුන් වතාවක් මේක නවා ගත්තොත් හොඳයි කියලා. මේ විදිහට නවා ගන්නයි තියෙන්නේ. හිතනවා මේ දිග ප්‍රමාණය ඇති වෙයි කියලා. ඉතින් මම ඒ ඇති කියලා හිතෙන නිසා මෙන්න මෙතනින් කපලා අරකට ගන්නවා. ඔන්න අපි දැන් මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ බලන්න. මෙන්න මේ වගේ වලල්ලක් වගේ එකක් දැන් අපිට ලැබිලා තියෙනවා. ඉතින් දැන් තියෙන්නේ තවත් පුංචි දෙයක් කරන්න විතරයි. දැන් තියෙන්නේ මෙන්න මේ වලල්ල වගේ කොටස හරි මැදින් අපි නූලක් ගැට ගහගන්නයි හදන්නේ. හරිද? එකට මම මේ එකකින් කොටසක් ගන්නවා. රකෙන එහෙම තියලා හරි මැදින් මෙන්න මේ විදිහට මම ගැට ගහගන්නවා. මේ තියෙන්නේ මේ විදිහට. එතකොට මේක ගැට ගහගන්න ඕනේ අපි. ලිහෙන්නේ නැති විදිහට එහෙම හොත තදට දෙපැත්තට කරලා ගැට ගහගන්න. ඔයාලා හිතුවට මේක අමාරුයි කියලා ඇත්තටම ටිකක් පුරුදු වුණාට පස්සේ පොඩ්ඩක්වත් අමාරු නෑ. මේ වූල් නූල් වලින් අපි ක්‍රාෆ්ට් හදනකොට ඒවා හරිම ලේසි. හරි. දැන් අපිට තවත් පුංචි වැඩක් ඉතුරු වෙලා තියෙනවා. ඒ තමයි මෙන්න මේ විදිහට කොහොම හරි මෙන්න මේ විදිහට අපේ ඇඟිල්ල ඇතුළට මේ ඔක්කොම ටික
මේ වලල්ලක් විදිහට දාගෙන මේ කොනේ අපි මේක හරි මැදක් වෙනකම් මෙන්න මෙම කපනවා. එන්න මේ විදිහට තමයි දැන් තියෙන්නේ. හරියට නූඩල්ස් වගේ. ඊට පස්සේ අපි යනවා මේ පැත්තට. මේ පැත්තෙත් එහෙමයි. මේ විදිහට මැදින් කපනවා. ඔන්න දැන් අපි හදාගත්ත බෝල් නූල් කොටස ගොඩක් ඉවරයි. ඉතින් මේ අනවශ්‍ය කෑලිවම කපලා අයින් කරනවා. මේ වගේ කැපිලා නැති කොටස් තියෙනවා. ඔයාලට පුළුවන් ආයෙමත් මැදින් කපන්න. හරි. ඔය විදිහට තමයි අපි අපේ වෝල් නූලෙන් මෙන්න මේ වගේ මලක් වගේ එකක් හදාගත්තේ. තියමු පැත්තකින් තියලා අපේ අනිත් කලර්ස් දෙකෙනුත් විදිහටම මෙන්න මේ වගේ එකක් හදාගන්න යන්න. හරි. දැන් ඔන්න මෙන්න මේකේ මූස ප්‍රමාණය අපිට පුළුවන් මැනගන්න. මූස ප්‍රමාණයට මේ වගේ ප්‍රමාණයකට අපිට මේක නවන්න පටන් ගන්න පුළුවන්. අර කලින් වගේම දැන් ඉතින් නවාගෙන යන්නයි තියෙන්නේ. හරි. ඔන්න අපි ආයෙමත් අනිත් කලර්ස් දෙකනොත් මෙන්න මේ විදිහට කොටස් දෙකට මෙන්න මේ වගේ හදාගත්තා. දැන් අපිට තියෙන්නේ මේක හරි මැදින් අපි ගැට ගහලා අර කලින් කරා වගේම දෙපැත්තෙන් කපන්නයි දෙන්නේ. අපි කපන්න කලින් මේ විදිහට හරි මැද අපි හොයාගන්න ඕනේ. හරි. ඔන්න මේ විදිහට අපි දැන් අපිට අවශ්‍ය කරන කොටස් දෙක අපි හදාගෙන ඉවරයි. දැන් තියෙන්නේ මේ විදිහට මේ හැඩයට මේක හරියට මලක් වගේ අපි හදාගන්න ඕනේ. මෙන්න මෙහෙම. විදිහට දෙකක් අපි දැන් හදාගත්තා. ඊට පස්සේ අපිට ඕන කරනවා මෙන්න මේ වගේ ලස්සන බටයක්. ඇත්තටම කියනවා නම් ඔයාලට පුළුවන් ගෙදර තියෙන නිකන් බටයක් ගන්න සුදු පාට බටයක් උනත් අරගෙන මේ වගේ ලස්සනට මොකක් හරි කලර් එකක් යොදාගෙන ඩිසයින් එකක් දාලා ලස්සනට කරගන්න පුළුවන් ඩිසයින් එකක් විදියට. අපි බලමු මේ දෙකට ගැලපෙන දෙකක්. මේකට මේක හොඳයි. මේකට මේක. නැත්නම් මේකට මේක. මේක. මේක හොඳයි නේද? හරි. අපි දැන් එන්න මේ දෙකට අපි ලස්සන කොළ දෙකකුත් කපා ගන්න ඕනේ. ඊට කලින් මම අපේ මෙන්න මේ ටේප් එක ගන්නවා. ඒ සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එකේ මම තියන්නම්. එතකොට එතට පේන නිසා ඔයාලට. පැත්තට තියාගමු. විදිහට අපිට පුළුවන්. එහෙම තියාගන්න. හරි. අපි අපේ මේ ක්‍රාෆ්ට් එකේ ඉතුරු ටික කරන්න පටන් ගමු. ලස්සන සින්දුවකුත් කියලා පුංචි බ්‍රේක් එකකුත් අරගෙන ආවට පස්සේ එන්න ඔහොමම ඉන්න අපේ ක්‍රාෆ්ට් එකේ ඉතුරු ටික හදන්න. ඔන්න ක්‍රාෆ්ට් හදලා මහන්සි යාළුවන්ට මහන්සි නෙවෙන්න සින්දුවක් කියන්නයි රණුවක් හදන්නේ. හොඳයි නේද? කියමු එහෙනම් සින්දුවක්. බලන්න මේ සින්දුව කලින් අහලා තියෙනවද කියලා. පුංචි තාර බැටියක් ගැන කියන සින්දුවක්. හරිද? නම අතකම කියන්න. මගේ පොඩි තාරා පීප් පීප් ගෑවා හොට රතු පාටයි ඇඟ සුදු පාටයි අර පේන සීතල වතුරෙන් අත්තටු සලසල පීන නෑවා. හරි එහෙනම් මාත් එක්කම කියමු නේද? ඕන
යටින් යන වචන ටික ඒ වචන ටික බලාගෙන මාත් එක්කම කියමු. මගේ පොඩි තාරා පීපි ගෑවා හොට රතු පාටයි ඇඟ සුදු පාටයි අර පේනා සීතල වතුරින් අත්තටු සලසල පීන පීන නෑවා. ආයි කියමුද? කියමු නේද? හරි. මගේ පොඩි තාරා පීපි ගෑවා හොට රතු පාටයි ඇඟ සුදු පාටයි අර පේනා සීතල වතුරින් අත්තටු සලසල පීන පීන නෑවා. හරි එහෙනම් ඉක්මනට ගිහලා අපේ තාරපෙටියත් එක්ක එකතු වෙලා අපි ලස්සන ක්‍රාෆ්ට් එක හදලා ඉවර කරමු. හරි ඔන්න ඉතින් ලස්සන සින්දුවකුත් බලලා අපි ආයෙමත් එකතු වෙන්නේ පොත් එක්‍රිත් එක්ක. එහෙනම් අපි දැන් හදමු අපේ ක්‍රාෆ්ට් එකේ ඉතුරු ටික. හරි. ඔන්න අපි මේ විදිහට මේක හදාගත්තා. දැන් අපිට අවශ්‍ය කරනවා කතුරක්. ඒ වගේම ස්ටේප්ලර් එකක්. හරිද? මොකද දන්නවද? අපි දැන් මේ මල අපි හදපු මල මේ විදිහට මේ බටේට අපි සම්බන්ධ කරගන්න ඕනේ. ඒකට මම විදියක් හොයාගත්තා. මේ විදිහට බටේ අග අපිට පුළුවන් මේව නමන්න. නමලා මෙන්න මේ මල මෙතනින් තියලා අපිට පුළුවන් ස්ටේප්ලර් එකක් ගන්න මෙන්න මේ දිග අතට. හරි ඔන්න අපි දැන් මේ විදිහට අපි ස්ටේප්ලර් ගහලා මේ මල් දෙක හදාගත්තා. අපි මොකක් හරි හැඩයක් බලමු. මේ වගේ තියමු නේද? අපි ඒකට මේ බටේ ටිකක් මෙන්න මේ හරි කපලා මෙන්න මෙහෙම තියාගමු. දැන් ලස්සනයි. හරි මේකට තව පොඩි අඩුපාඩුවක් තියෙනවා නේද? මේ මල් ඉත්තට නෙමෙයි මල් පොකුරට නෑ මලට කියමුකෝ නේද? අපි මලට ලස්සන කොළ දෙකක් දාමු දෙපැත්තෙන් නේද? අපි අඳිමු මේ වගේ. මේ විදිහට අපි මෙතන අලවගන්නවා. ග්ලූ ටිකක් ගත්තා. මේ පැත්තේ මෙහෙම හැලෙව්වා. මේකෙන් ග්ලූ ටිකක් තිබ්බා. මේ පැත්තේ මෙහෙම හැලෙව්වා. හරිම ලේසි. ඔන්න තියෙනවා අපේ ලස්සන වූල් නූල් වලින් හදපු මල්. ලස්සනයි නේද? ඉතින් පුංචි ඔයාලටත් පුළුවන් බලන්නකෝ ගෙදර නිකන් ඔන්න ඔය තියෙන මූල් නූලක් තියෙනවා නම් මෙන්න මේ වගේ ලස්සන ක්‍රාෆ්ට් එකක් ඔයාලටත් කරන්න පුළුවන්. මං ගාව බොත්තම් නැහැ නැත්තම් මෙන්න මෙතනින් මැදින් ලස්සන බොත්තම් දෙකක් තිබ්බනම් තවත් ලස්සනයි නේද? ඉතින් පුංචි ඔයාලට පුළුවන් ඔයාලා කැමති විදිහකට මේ ක්‍රාෆ්ට් එක කස්ටමයිස් කරගන්න ඔයාලට පුළුවන්. ඒ නිසාමයි මේ ක්‍රාෆ්ට් හදන එක ගොඩක් මං නේද? ඉතින් ඔන්න මේ වගේම ලස්සන ක්‍රාෆ්ට් එකක් අරගෙන මං ආයෙමත් වෙනවා පුංචි ඔයාලටම හම්බෙන්න ෆන් ෆැක්ටරි අරගෙන. එහෙනම් එතකන් හැමෝම පරිස්සමින් ඉන්න විනෝදෙන් ඉන්න ක්‍රාෆ්ට් හදන්න. බයි බයි.